අපි කතා කරමු අද කොසයින් නියමය පිළිබඳව. මේ කොස් නියමය කියන්නේ මොකක්ද කියලා මුලින්ම අපි බලමු. අපි මේ වගේ සාමාන්‍ය ත්‍රිකෝණයක් ඇඳගත්තොත් මෙතනට ඕනම ත්‍රිකෝණයක් ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ කෝණය A, මේ කෝණය B, මේ කෝණය C. A කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් A, B කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් B සහ C කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් C. මේ වගේ ත්‍රිකෝණයක් ගත්තොත් මේකෙන් කොස් නියමය ලියන්නේ A වර්ග සමානයි B වර්ග ධන C වර්ග ඍණ 2bc cos A. මෙන්න මේක තමයි කොස් නියමය. දැන් අපි මේක ඔප්පු කරන හැටි බලමු. මුලින්ම සුළුකෝණී ත්‍රිකෝණයක් අසුරෙන් මේක ඔප්පු කරමු. මේ වගේ සුළුකෝණී ත්‍රිකෝණයක් ඇඳගෙන මේකේ කෝණ තුන ABC කියලා අපි ගන්නවා. C වලින් ඉඳන් ABට ලම්බ රේඛාවක් ඇඳ ගන්න ඕන. C ලක්ෂයේ සිට ABට ලම්බ රේඛාවක් ඇඳගෙන එතන අපි කැපිටල් D ලක්ෂය කියලා දාගන්නවා. මේකෙත් අපි A කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් A, B කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් B, C කෝණයට ඉස්සරහින් තියෙන පාදය සිම්පල් C. දැන් අපි මේකේ CD හොයාගන්න ඕන මුලින්ම. අපි CD මුලින්ම හොයාගන්න මේ කහ පාටින් ඇඳ ACD කියන ත්‍රිකෝණී ත්‍රිකෝණය ඇසුරෙන් අපිට A වලට sin A දාන sin A සමානයි සම්මුඛ පාද බෙදීම් කරණය මගින් CD සමානයි B sin A කියලා ලැබෙනවා. දැන් අපි BD හොයාගන්න ඕන. BD කියන එක පේනවා හැමෝටම. BD කියන්නේ AB වලින් AD අඩු කරාම තමයි BD ලැබෙන්නේ. AB කියන්නේ C, ඒකෙන් අපි AD අඩු කරන්න ඕන. AD හොයාගන්නෙත් අර ACD ත්‍රිකෝණී ත්‍රිකෝණයමයි. ඒකට cos A දාලා cos A සමානයි AD බෙදීම B. ඒකෙන් අපිට ලැබෙනවා AD සමානයි B cos A කියලා. දැන් අපි CD හොයාගත්තා, BD හොයාගත්තා. දැන් අපි ඒකින්ද මේ BCD කියන ත්‍රිකෝණී ත්‍රිකෝණයට පයිතගොරස් ප්‍රමේය දාන්න ඕන. ඒක CDත් අපි හොයාගත්තා, BDත් හොයාගත්තා. දැන් අපි මේ පයිතගොරස් ප්‍රමේය ආදේශ කරන්න ඕන BCD කියන ත්‍රිකෝණී ත්‍රිකෝණයට. අපි දැන් මේ BCD කියන ත්‍රිකෝණී ත්‍රිකෝණය වෙනම මෙතන ඇඳගමු. BCD කියලා දැම්මා. මේ පාදේ සිම්පල් A, මේ BD පාදය හොයාගත්ත අපි C ඍණ B cos A කියලා. CD පාදයට හොයාගත්ත B sin A කියලා. දැන් CDB ත්‍රිකෝණය සඳහා පයිතගොරස් ප්‍රමේය යොදමු. පයිතගොරස් ප්‍රමේය දැම්මම BC වර්ග සමානයි CD වර්ග ධන DB වර්ග වෙනවා. මෙතන අපි ලිව්වා BC වර්ග සමානයි CD වර්ග වෙනුවට ලිව්වා B වර්ග sin වර්ග A ධන දැම්මා. DB වර්ග වෙනුවට දැම්මා C ඍණ B cos A ගේ සම්පූර්ණ වර්ග කියලා. එතකොට අපිට ආවා A වර්ග සමානයි B වර්ග sin වර්ග A ධන C වර්ග ඍණ 2bc cos A ධන B වර්ග cos වර්ග A කියලා. දැන් අපි ඒක ආයෙ සුළු කරලා ලියා ගන්න පුළුවන්. A වර්ග සමානයි B වර්ග වරහණ එළියට අරගෙන අපිට ලියන්න පුළුවන් වරහණක් ඇතුලේ sin වර්ගයේ ධන cos වර්ගයේ ධන C වර්ග ඍණ 2bc cos A කියලා. දැන් මෙතන sin වර්ගයේ ධන cos වර්ගයේ වෙනුවට අපිට 1 කියලා ලියා ගන්න පුළුවන්. මේ සමීකරණය අපි කලින් කතා කරා. sin වර්ගයේ ධන cos වර්ගයේ සමාන 1 කියන සමීකරණය. දැන් අපේ එතනට 1 දැම්මට පස්සේ මෙන්න මේක ලැබෙනවා. A වර්ග සමානයි B වර්ග ධන C වර්ග ඍණ 2bc cos A. මෙන්න මේ විදිහට තමයි සුළුකෝණී ත්‍රිකෝණයක් ඇසුරෙන් කොස් නියමය අපි ඔප්පු කරලා පෙන්නන්නේ. දැන් අපි බලමු ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇසුරෙන් කොස් නියමය ඔප්පු කරලා පෙන්නන්නේ කොහොමද කියලා. මේ වගේ ABC කියලා අපි ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇඳගමු. A ලක්ෂයෙන්ම කැපිටල් D ලක්ෂයක් තියෙයි කියලා අපි හිතමු. මේ කෝණය කැපිටල් A, මේ කෝණය කැපිටල් B, මේ කෝණය කැපිටල් C කියලා අපි දාගමු. A කෝණයට ඉස්සරහින් තියෙන පාදේ සිම්පල් A, B කෝණයට ඉස්සරහින් තියෙන පාදේ සිම්පල් B, C කෝණයට ඉස්සරහින් තියෙන පාදේ සිම්පල් C. මේකත් අපි කලින් වගේම CD රේඛාව දිග හොයාගන්න ඕන. මෙතන අපිට දීලා තියෙනවා CD රේඛාව දිග B කියලා. අපිට ඒකම ලියා ගන්න පුළුවන් B sin 90 කියලා. මොකද sin 90 සමාන එක නිසා 90 කෝණය A කියලා දීලා තියෙන හින්දා අපි මෙතන ලියමු B sin A කියලා. දැන් අපි CD රේඛාව දිග හෙව්වා. දැන් අපි BD
රේඛාවේ දිග හොයාගන්න ඕනේ. අපිට C කියලා මෙතන දීලා තියෙනවා. අපි ඒකම ලියා ගන්න පුළුවන් C ඍණ බිඳුව කියලා. C වලින් බිඳුව අඩු කරනවා C ම තමයි. ඒකම ලියා ගන්න පුළුවන් තවත් විදිහකට C ඍණ B cos A කියලා. B cos A කියන්නේ බිඳුවේ. දැන් අපි CD රේඛාවේ දිගත් හොයාගත්තා. BD රේඛාවේ දිගත් හොයාගත්තා. දැන් අපි මෙන්න මේ කහ පාටින් ලකුණු කර ABC කියන ඍජුකෝණී ත්‍රිකෝණයට කලින් වගේම පයිතගොරස් ප්‍රමේය යොදමු. එතකොට පුළුවන් අපිට cos නියමය ඔප්පු කරලා. දැන් අපි ඒක අඳගමු මෙතන. එතකොට අපි කෝණේ ඒ ත්‍රිකෝණය වැඳගත්තාම දැන් අපි CDP ත්‍රිකෝණය සඳහා පයිතගොරස් ප්‍රමේය යොදමු. එතකොට එනවා කලින් වගේම BC වර්ග සමානයි CD වර්ග දාන DB වර්ග කියලා. BC වර්ග සමානයි ලියා ගන්න පුළුවන්. CD වර්ග වෙනුවට B වර්ග sin වර්ගය දාන DB වර්ග වෙනුවට ලියන්න පුළුවන් C ඍණ B cos A ගේ සම්පූර්ණ වර්ග කියලා. දැන් අපි ඊට පස්සේ ඒක සුළු කරලා ලියමු. A වර්ග සමානයි B වර්ග sin වර්ගය දාන C වර්ග ඍණ 2BC cos A දාන B වර්ග cos වර්ග A කියලා අපිට ලැබුණා. ඒක තව සුළු කරලා ලියමු අපි. A වර්ග සමානයි B වර්ග වර්ණනකින් එළියට ගත්තොත් A වර්ග එතකොට අපි ලැබුණා A වර්ග සමානයි B වර්ග වාරයක් sin වර්ගයේ ධන cos වර්ගයේ ධන C වර්ග ඍණ 2BC cos A කියලා ලැබෙනවා. sin වර්ගයේ ධන cos වර්ගයේ වෙනුවට අපි 1 කියලා දාගත්තා. එතකොට අපිට මෙන්න මේ සමීකරණ ලැබුණා. A වර්ග සමානයි B වර්ග ධන C වර්ග ඍණ 2BC cos A. මෙන්න මේ විදිහට තමයි ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇසුරෙනොත් cos නියමය අපි ඔප්පු කරලා පෙන්නනවා. දැන් අපි සුළු කෝණී ත්‍රිකෝණයක් ඇසුරෙන් cos නියමය ඔප්පු කරලා පෙන්නුවා. ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇසුරෙන් cos නියමය ඔප්පු කරලා පෙන්නුවා. දැන් අපි බලමු මහා කෝණී ත්‍රිකෝණයක් ඇසුරෙන් මේ cos නියමය කොහොමද ඔප්පු කරලා පෙන්වන්නේ කියලා. මේ වගේ මහා කෝණී ත්‍රිකෝණයක් අරගෙන මේකේ කෝණ තුන ABC මේ ශීර්ෂය A මේ ශීර්ෂය B මේ ශීර්ෂය C කියලා අපි දාගමු. A කෝණයට ඉස්සරහින් තියෙන පාදයේ සිම්පල් A B කෝණයට ඉස්සරහින් තියෙන පාදයේ සිම්පල් B C කෝණයට ඉස්සරහින් තියෙන පාදයේ සිම්පල් C. දැන් C වලින් නම් යටට රේඛාවක් අරගෙන A රේඛාව AB වල රේඛාව දික් කළා. එතකොට එතන ඍජුකෝණී ත්‍රිකෝණයක් අපිට හැදෙනවා. අපි A ලක්ෂය දැන් කැපිටල් D කියලා අපි දාගමු. දැන් BCD කියන්නේ ඍජුකෝණී ත්‍රිකෝණය. දැන් අපි මේක කලින් වගේම CD රේඛාවේ දිග හොයාගන්න ඕන. මුලින්ම CD රේඛාව දිග හොයාගන්න මේ ACD කියන ඍජුකෝණී ත්‍රිකෝණයට මෙතන කෝණය අපිට ගන්න පුළුවන් 180 ඍණ A කියලා. අපිට එතකොට 180 ඍණ Aට sin දැම්මොත් sin 180 ඍණ A සමානයි CD බෙදීම B කියලා අපිට ලැබෙනවා. අපිට එතකොට CD ලියා ගන්න පුළුවන් B sin 180 ඍණ A. sin 180 ඍණ A sin A නිසා අපිට ලැබෙනවා B sin A කියලා. දැන් අපි CD රේඛාවේ දිග හොයාගත්තා. දැන් අපි BD රේඛාවේ දිගත් හොයාගමු. BD රේඛාවේ දිග ඔයාලට බැලුම් පේනවා. BD සමාන කරන්න පුළුවන් AB ධන DA කියලා. AB කියන්නේ C ඒ කියන්නේ C ධන B cos 180 ඍණ A. C ධන B cos 180 ඍණ A කියලා අපිට ලැබුණා. cos 180 ඍණ A අපිට ලියන්න පුළුවන් ඍණ cos A විදිහට. එතකොට මෙතන අපිට BD රේඛාවේ දිග ගන්න පුළුවන් C ඍණ B cos A කියලා. දැන් අපි CD රේඛාව දිගත් හොයාගත්තා. BD රේඛාව දිගත් හොයාගත්තා. දැන් අපිට පුළුවන් මේ BCD කියන ඍජුකෝණී ත්‍රිකෝණයට පයිතගොරස් ප්‍රමේය යොදා ගන්න. දැන් අපි BCD කියන ඍජුකෝණී ත්‍රිකෝණය වෙනම මෙතන අඳගමු. මේ පාදයේ සිම්පල් A මේ කෝණය කැපිටල් B මෙතන ඍජුකෝණී ත්‍රිකෝණයක් අපිට දැන් ලැබිලා තියෙනවා. අපි CD රේඛාව දිග හොයාගත්ත B sin A DB රේඛාව දිග හොයාගත්ත C ඍණ B cos A කියලා. දැන් අපි CDB ත්‍රිකෝණය සඳහා පයිතගොරස් ප්‍රමේය යොදමු. එතකොට අපිට ලැබුණා BC වර්ග සමානයි CD වර්ග ධන DB වර්ග කියලා. අපි ලියා ගන්න පුළුවන් දැන් BC වර්ග සමානයි CD වර්ග වෙනුවට B වර්ග sin වර්ග A ධන එතකොට DB වර්ග වෙනුවට අපිට ලියා ගන්න පුළුවන් C ඍණ B cos A ගේ සම්පූර්ණ වර්ග කියලා.
අපි දැන් මේක සුළු කරලා ලිව්වොත් ලියන්න පුළුවන් a වර්ග සමානයි b වර්ග sin වර්ග a ධන c වර්ග ඍණ 2bc cos a ධන b වර්ග cos වර්ග a කියලා. අපි තවත් සුළු කරලා මේක ලිව්වොත් ලියමු a වර්ග සමානයි b වර්ගයක් වරහණින් පිටට ගත්තොත් ලියන්න පුළුවන් sin වර්ග a ධන cos වර්ග a කියලා වරහණ ඇතුලේ ලියලා ඒ පාර ලියනවා ධන c වර්ග ඍණ 2bc cos a කියලා. අපිට දැන් මෙතන sin වර්ගය ධන cos වර්ග a වෙනකොට 1 කියලා ගන්න පුළුවන්. මේ සමීකරණ අපි කලින් කතා කරලා තියෙනවා. එතකොට අපිට ලැබුණා a වර්ග සමානයි b වර්ග ධන c වර්ග ඍණ 2bc cos a කියලා. මෙන්න මේ විදිහට තමයි මහා කෝණීය ත්‍රිකෝණයක් ඇසෙනොත් අපි cos නියමය ඔප්පු කරලා පෙන්නන්නේ. දැන් අපි සුළු කෝණීය ත්‍රිකෝණයක් සහ ඍජු කෝණීය ත්‍රිකෝණයක් සහ මහා කෝණීය ත්‍රිකෝණයක් ඇසෙන මේ cos නියමය ඔප්පු කරලා පෙන්නුවා. ඒකින්ද මේ cos නියමය අපිට ඕනෑම ත්‍රිකෝණයක් සඳහා භාවිත කරන්න පුළුවන්.